දියණි කතාව සමග රැඳිලා ඉන්න. ඔයා මේ වෙනකොටත් දන්නවා. ඒ තමයි වග්ගීෂ ගැන. ඉතින් වග්ගීෂ කතාවට පැමිණීමත් එක්ක ලොකු උතුහලයක් ඇති වුණා. ඒකට හේතුව තමයි වග්ගීෂ ඔය ශාලුගේ ගෙදරම නතර වුණ එක හින්දා. ඉතින් මේ වග්ගීෂ මොන වගේ දෙයකටද ලෑස්ති වෙන්නේ? හැමෝටම මේ කුතුහලය සරෙන් සරේටම ඉපදෙනවා. මේ කතාව බලන මොහොතක් පාසා ඉතින් වගීෂ කියන CID නිලධාරියෙක්. ඉතින් මගේ රාජකාරිය තමයි සන්තෝෂ්ගේ නැති වුණ දුව හොයාගන්න එක. ඒ විතරක් නෙවෙයි කොස්ත කරපු අපරාධ හෙලි කරගන්න එක. පොලිසියෙන් හොඳටම දැනගත්තා. ඔයාට මතක ඇති අර ටීචර්ගේ ගෙදෙට්ට ගිහපු වෙලාවේ කොස්තා ගොඩක් ඈතින් ඉඳගෙන මේ පොලිසිය මහත්තය දිහා බලන් හිටපු සිද්ධිය ගැන පොලිසියට ඉව වැටුණා. ඉතින් එහෙම ඉව වැටුනට පස්සේ පොලිසියෙන් දන්නවද මේ ප්‍රශ්නය මේ අපරාධය ගැන හොයන පොලිස් නිලධාරිය දිහා ඔය කොස්ත හැකහගෙන ඉන්නේ. ඒ නිසා මගාරන අවස්ථා කීපයක්ම තිබුණා. ඉතින් ගෙදරට ගියාම පවා මග ඇරියා. ඒ වගේම පොලිසියට එන්න කටයුත්තරයක් ගන්න කියපු අවස්ථාවේ පවා කොස්ත පොලිසිය මග ඇරියා. ඉතින් දැන් පොලිසියෙන් දන්නවා පොලිසිය දන්න මහත්තුරු ලවානම් මේ අපරාධය විසඳ ගන්න බැහැ. ඉතින් ඒ නිසා තමයි ඔය වගේෂ කතාවට එන්නේ. ඉතින් වගේෂ දැන් කොහමද ඉස්සරහට දෝනිව හොයාගන්නේ? මෙන්න මේ ප්‍රශ්නය තියෙනවා. නමුත් ඉතින් කොස්තාත් එක ගොඩක් හිතවත් වුණා. ඉතින් ඒ හිතවත්කමට අනිවාර්යයෙන්ම වගේෂ ඔය කොස්තාගේ ගෙදරට එන්න යන්න ඉඩක් තියෙනවා. ඉතින් ඒ වෙලාවල් වලදී මේ මුතු දරුවට සලකන වෙනස්කම් ගැන අනිවාර්යයෙන්ම වගේෂට දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් මුතු මේ කරන වෙනස්කම් දකින වගේෂ තේරුම් ගන්නවා මේ කොස්තර දරුවෝ දෙන්නෙක් ඉන්නවා. නමුත් එයින් එක්කෙනෙක් තමයි සන්තුෂ්කේ වෙන්නේ කියලා. ඉතින් ඔයා දන්නවනේ සන්තුෂ්කේ නෝනාගත්ත මාලේ ගැන සම්පූර්ණ සිද්ධිය. ඉතින් මෙන්න මේ මාලේ දැක්කත් කොහෙත්ම සන්තුෂ්කේ දුවව හොයාගන්න බැරි වෙනවා. මොකද මේ මාලේ තියෙන්නේ කොස්තගේ දුවගේ කරේ හින්දා. හැබැයි ඉතින් වගේෂ ඔය මුතු ගෙදර එන්න යන්න ගත්තට පස්සේ අනිවාර්යයෙන්ම මේ දරුවට වෙනස්කම් කරනකොට මුතුගේ කටීම බොහෝ විට මේ දරුවා අහුලන් ආපු දරුවෙක් කියලා කියාවි. ඉතින් මුතු හිතන් ඉන්නේ මේ දරුවත් කොස්තගේම කියලා. නමුත් අහිඳගත් දරුවෙක් නිසා මේ දරුවට ගොඩක් වෙනස්කම් සිද්ධ කරනවා. ඉතින් ඒ නිසා වගේෂට මේ මුතු හරහාම අනිවාර්යයෙන්ම මේ දෝනි, ඒ කියන්නේ සන්තුෂ්කේ නැති වෙච්ච දුව බව හඳුනගන්න ලැබේවි.